හරි අපි හැමෝම දන්න කාරණයක් තමයි මේ Bitcoin ETF approve එකත් එක්ක ඊළඟ bull market එක පටන් ගන්න පුළුවන් කියන එක. ඉතින් ගොඩක් දිනෙක බලාපොරොත්තු වෙන දෙයක් තමයි මේ bull market එක ලොකු profit එකක් ගන්න. නමුත් හැමෝටම bull market එකේ profit ගන්න බෑ. right කොච්චර bull market එකේ කියන්නේ uptrend එකක් ගියත් අපි හිතන විදිහට profit ගන්න බැරි වෙන අවස්ථා තියෙනවා. ඒකට ප්‍රධානම හේතුවක් වෙන්නේ අපිට මාකට් එක ඇනලයිස් කරන්න, ඒක ටෙක්නිකල් ඇනලයිසිස් කරන්න, ඊට පස්සේ buy orders දාගන්න, sell orders දාගන්න, right නැත්නම් මාකට් එක හරියට buy කරන තැන හොයාගන්න, ඔහොම ප්‍රශ්න එන්න පුළුවන්, right? ඒ නිසා අපිට බලාපොරොත්තු වෙන විදිහේ profit එකක් ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ වගේ මාකට් එක සමහර වෙලාවට traders ලා මාකට් එකකින් අයින් කරන්න, market makers ලා ලොකු dump එහෙම අරන් යන එක පාර කැනල් එකක් 10%ක 12%ක නැත්නම් 15%ක වුණත් එකපාර down trend එකක් යන්න පුළුවන් bull market එකක් වුණත්. එතකොට ගොඩක් අයගේ position liquidate වෙලා, right? liquidity hunt එකක් ගිහිල්ලා ඒ position නැති වෙන්න පුළුවන්. right? මොකද එක දිගට bull market එක කියලා මෙහෙම එක දිගට up වෙන්නේ නැහැ. right? ඉතින් එතෙන්දී අපි අර හිතන විදිහට profit ගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන් හොඳම ක්‍රමයක් තමයි මේ bot කෙනෙක් පාවිච්චි කරන එක. right? විශේෂයෙන් bull market එකකදී අපි bots ලා පාවිච්චි කරනකොට අපිට හොඳට profit ගන්න පුළුවන්. ඒ කියන්නේ bear market එක අපි bot කෙනෙක් පාවිච්චි කරනවට වඩා bull market එකකදී, right? bull market එක කියන්නේ මම කියෝ වගේ කෙලින්ම uptrend එක මෙහෙම යන්නේ නැහැ. right? ඔහොම down trend යනවා, right? ඔහොමනේ යන්නේ, right? ඉතින් ওই bull market එකේ අපිට හොඳම දේ තමයි bot කෙනෙක් පාවිච්චි කරන එක. මොකද අපිට market එක දිහා හැමදාම බලන්න ඕනෙත් නෑ. bot automatically trade කරනවා. ඉතින් crypto market එකේ ඔයාලා දන්නවා ඕන තරම් bots ලා ඉන්නවා. විශේෂයෙන්ම exchange වල උනත් bots ලා ඉන්නවා. නමුත් මේ හැම bot කෙනෙක්ගෙන්ම අපිට එහෙම හිතන තරම් profit ගන්න බෑ. මෙතෙන්දී අපි බලන්න ඕනේ මේ හරියට develop කරපො අපිට ගොඩක් වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ settings වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම bot run වෙද්දී අපිට settings වෙනස් කරගන්න පුළුවන් bots ලා තමයි අපි බලන්න ඕනේ. ඔය exchange වල තියෙන bots ලා එහෙම ගත්තොත් එහෙම යාලා අපි bot run කරාට පස්සේ ආයි bot close කරනකම් මුකුත් කරන්න බෑ. මැදදී settings වෙනස් කරන්න බෑ. නමුත් ඔයාලා දන්නවා අපි පහුගිය දවස්වල bot කෙනෙක් ගැන කතා කරා. මේ odd trading bot කියන platform එක. ඉතින් මේකෙදි අපිට මේ bot run වෙනකොට අපිට settings වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම නිකම් bot කෙනෙක් නෙවෙයි. මේක AI use කරලා coding කරපු bot කෙනෙක්. අපිට market එක bull market එකකදී උනත් bear market එකකදී උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් bull market එකකදී profit ගන්න විදිහට අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. settings වෙනස් කරගන්න පුළුවන්. ඉතින් අපි අද බලමු කොහොමද අපි bot කෙනෙක් පාවිච්චි කරලා මේ bull market එකේදී profit ගන්න කියලා. ඉතින් මේ odd trading platform එකේ offer එකක් යනවා මේ දවස්වල. ඒක තමයි ඔයාලට සතියක් හරි දෙකක් හරි මට මතක විදිහට ඔයාලට trading කරන්න පුළුවන් කිසිම gas fee එකක් නැතුව. ඒ වගේම ඔයාලට මේකේ free education එකක් ගන්න පුළුවන් මේ bot පාවිච්චි කරන විදිහ ගැන. කොහොමද මේ bot settings හදාගන්න, ඒ වගේ මේ හොඳට profit එකක් ගන්න කොහොමද මේ bot අපි පාවිච්චි කරන්න කියන එක ඔයාලට free, right? 100% free education එකක් ගන්න පුළුවන්. මේ bot ලංකාව තුල හඳුන්වා දීලා තියෙන්නේ මේ Hello Trading කියන community එක, right? crypto සම්බන්ධ community එකක්. ඉතින් මේ community එකට ඔයාලට join වෙන්න පුළුවන්. join වෙලා crypto සම්බන්ධව ලොකු ගමනක් යන්න පුළුවන්, විශේෂයෙන් මේ bot trading සම්බන්ධව. ඉතින් මේ odd trading bot ලංකාවට හඳුන්වා දීලා තියෙන මේ Hello Trading කියන ඒ community එක හරහා. ඉතින් එයාලගේ විශේෂත්වය තමයි ඔයාට ඒ community එකට join වුණාම මේ odd trading bot download කරලා community එකට join වුණාම ඔයාට කීයක්වත් යන්නේ නැහැ, right? මම පල්ලෙහා description එකේ link එකක් දාන්නම් මේ bot ඔයාට download කරගන්න link එකක්. ඒ link එකේ තියෙන ඔයා දකි code එක තියෙන Ceylon කියලා. ඒ කියන්නේ ලංකාවේ මේ සම්බන්ධ තියෙන එකම community එක. එතකොට ඒකට join වෙන්න පුළුවන් ඔයාට ඒ link එකෙන් ගිහලා bot download කරගෙන එයාලට message එකක් දාන්න. එතකොට ඔයාට සතියක් හරි දෙකක් හරි free හම්බේ මේ bot trading කරන්න කිසිම වියදමක් යන්නේ නැතුව. එතකොට මේ bot trading කරලා ඔයාට හම්බෙන සල්ලි වලින් ඊළඟ gas fee ගන්න පුළුවන්. අනික් විශේෂත්වය තමයි මේ bot එකේ අනික් bot ලා වගේ නෙවෙයි 100ට ගාණක් ඔයාගෙන් කැපෙන්නේ නැහැ. right? trade එකකින් 100ට ගාණක් කැපෙන්නේ නැහැ. ෆික්ස් ගාණක් තමයි කැපෙන්නේ. මාසෙට පොඩි ප්‍රමාණයක් $10ක් ද කොහෙද මං හිතන්නේ. එතකොට මේක විශේෂයෙන්ම හොඳයි ලොකු amount වලින් crypto trading කරන අයට. දැන් අපි කලින් කතා කරපු bots ලා ගත්තොත් එහෙම U trading වගේ bots ලා ගත්තොත් එහෙම ඒකේ 100ට ගාණක් නේ කැපෙන්නේ. එතකොට අපි $10,000ක් විතර trade එකක් කරොත් 100ට ගාණක් කියන්නේ ඒක ලොකු ගාණක්.
එතකොට මේ ඔට් ට්‍රේඩින් බොට් එකේ තියෙන විශේෂත්වය තමයි මාසෙට ඩොලර් 10000ක ට්‍රේඩ් එකක් කරත් පොඩි ගාණක් තමයි මාසෙට කැපෙන්නේ. ඩොලර් 10ක් වගේ මම හිතන්නේ මාසෙටම යන්නේ ගෑස් ෆී එක විදියට. ඔයාට අන්ලිමිටඩ් බොට්ස්ලා පටන් ගන්න පුළුවන්. right? ඉතින් අනික් වැදගත්ම කාරණේ තමයි මම කලිනුත් මේ කතා කරලා තියෙනවා බොට් කෙනෙක් පාවිච්චි කරනවා නම් ඔයා ඒ බොට්ට සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්න තියෙනවා නම් ඒ බොට් පාවිච්චි කරන්න එපා. පහුගිය කාලේ ඔයාලා දකින්න ඇති ලංකාව තුළ ගොඩක් ස්කෑම්ස් වර්ග තිබුණා. ඒ ස්කෑම් සේරගෙන් මොකද්ද මූලිකම දේ ඔයාලා දකින්න ඒ ප්ලැට්ෆෝම් එකට සල්ලි දාන්න කියලා කියනවා. නේද? ඒ ප්ලැට්ෆෝම් එකට සල්ලි දාන්න කියලා කියනවා. ඊට පස්සේ ප්‍රොෆිට් එකක් දෙන්නම් කියලා. right? මේක තමයි ස්කෑම් එකක් අඳුරගන්න තියෙන හොඳම ක්‍රමය. මොකද හරි ට්‍රේඩින් බොට් කෙනෙක් නම් මේ විදිහට යාළුවට සල්ලි දාන්න කියලා කියන්නේ යාළුවා ගන්න ගෑස් ෆී එක විතරයි. ඔයාලා කැමති මේ එක්ස්චේන්ජ් එකේ සල්ලි තියෙද්දි තමයි මේ බොට් ෆන්ක්ෂන් වෙන්නේ. ඉතින් මේකට හොඳම මේ වගේ බොට් කෙනෙකුට තියෙන හොඳම උදාහරණයක් තමයි මේ ඔට් ට්‍රේඩින් බොට්. ඔයාට එක්ස්චේන්ජස් ගණනාවකට මේක කනෙක්ට් කරන්න පුළුවන්. ෆ්‍රී තමයි හම්බෙන්නේ. ඒ කියන්නේ ගෑස් ෆී එක විතරයි යන්නේ බොට් කීයක්වත් යන්නේ නැහැ. රයිට් බොට් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම බයි කරන්න දෙයක් නැහැ. ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ට්‍රේඩ් වෙනකොට තමයි මාසෙට ඔයාගෙන් ගෑස් ෆී එක විතරක් යන්නේ. එතකොට මේ එක්ස්චේන්ජ් ගත්තාම Binance, Bybit, right? kucoin වගේම OKX වගේ එක්ස්චේන්ජ් ගොඩකට මේක කනෙක්ට් කරන්න පුළුවන්. right? ඒ එක්ස්චේන්ජ් හැම එකකින් මේක පිළිගෙන තියෙන්නේ. ඉතින් අපි කනෙක්ට් කරන්නේ API එකක් හරහා. ඒ API එකකින් කනෙක්ට් කරන විදිහේ වීඩියෝ එකේ link එකක් මම පල්ලා description එකේ දාලා තියන්නම්. ඒ වීඩියෝ එක බලන්න හරිම ලේසියි right. Binance එකේ නම් new API එකක් create කරන්න තියෙන්නේ. ඊට පස්සේ API code එක ඔට් ට්‍රේඩින් බොට් එක දාන්න තියෙන එච්චරයි. ඒතර මේ API key එකකින් අපි අවසර දෙන්නේ මේ බොට් Binance එක ඇතුලේ trade කරන්න විතරයි. right. කිසිම වෙලාවක Binance එකෙන් fund නැත්නම් Binance එක හරි ඕන exchange එකකින් funds අයින් කරගන්නවත් deposit කරන්නවත් gas fee එකවත් අඩුම කපා ගන්නවත් මේ බොට් අපි අවසර දෙන්නේ නැහැ. ඒතර API key එක අපි create කරන exchange එක හරහාමයි. ඒතකොට අපේ funds වලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේ හැමදේම ගැනම ඔයාලට කියලා දෙයි. හැමදාම Zoom session එකක් තියෙනවා මේ මම අර කිව්වේ Hello Trading community එක තුල. ඒක join වුණාට පස්සේ ඔයාට ඒ Zoom session වල සම්බන්ධ වෙලා මේ හැමදේම අහගන්න පුළුවන් free right 100%ක්ම free. මම හිතන්නේ යාළුවගේ පරමාර්ථය තියෙන ලංකාව තුල මේ bot trading ව්‍යාප්ත කරන එක right මේක ගැන community එකක් හදන එක. ඉතින් join වෙලා බලන්න මොකද free හම්බෙන අවස්ථාවක් නිසා. ඉතින් ඒකට join වෙන්න ඔයාට තියෙන්න ඕනේ එකම සුදුසුකම තමයි uTrading bot download කරලා තියෙන්න ඕනේ පල්ලෙහා description එකේ තියෙන link එකේ. සතයක්වත් යන්නේ නැහැ ඔයාට bot download කරගෙන right ඒ code එකත් එක්ක ඔයාලට join වෙන්න පුළුවන් ඒ community එකට. ඒකල ඉගෙනගෙන ඉස්සරහට යන්න පුළුවන්. කැමති නම් trade කරන්න පුළුවන්. right නැත්තම් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. right Zoom session වලින් මේ bot trading ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ uTrading bot platform එක චුට්ටක් දැන් බලමු. ඒකල මම අද ඔයාලට කියන්නම් කොහොමද අපි coin එකක් තෝරගන්නේ කියලා bot trading කරන්න. ඉතින් uTrading platform එක බලුවොත් ඔයාලට පේනවා ඒකේ අපිට spot trading කරන්න පුළුවන්, future trading කරන්න පුළුවන්. මම අද ඔයාලට කියන්නම් අපි කොහොමද coin එකක් තෝරගන්නේ විශේෂයෙන්ම spot trading කරන්න කියලා. future trading කරන එකත් same. නමුත් future trading වලදී අපි leverage use කරන නිසා පොඩි රිස්ක් එකක් තියෙනවා. නමුත් ඔයාලට පොඩි කැපිටල් එකක් නම් තියෙනවා. ඔයාලට ෆියුචර් ට්‍රේඩින් කරගෙන යන්න පුළුවන්. නමුත් ඔයාගේ සැලකිය යුතු කැපිටල් එකක් තියෙනවා නම් හොඳම දේ තමයි ස්පොට් ට්‍රේඩින් කරන එක බොට් කෙනෙක් කරා. මොකද ගොඩක් ප්‍රොෆිට් ගන්න පුළුවන් රිස්ක් එක ගොඩක් අඩු කරලා. රයිට්. අපි ඉස්සරහට වීඩියෝස් කරමු. මේක මම ලයිව් පටන් ගන්න පෙන්නන්නම් ඔයාලට බොට් ට්‍රේඩින් එකක් රයිට් බොට් කෙනෙක්. අපි coin එකක් තෝරගෙන ඒකේ කොහොමද බොට් පටන් ගන්න කොච්චර ප්‍රොෆිට් එකක් අපිට සතියකින් මාසෙකින් ගන්න පුළුවන්ද කියන එක අපි කතා කරමු. ඉතින් මෙතෙන්දී අපි මුලින්ම ස්පොට් ට්‍රේඩින් බලමු. මම කැමති මේකක් තමයි මේ ස්පොට් ට්‍රේඩින් වල මේ ස්පොට් DC කියන බොට් right අපි ක්ලික් කරොත් එහෙම දැන් ඔයාලට පේනවා right මේකේ අපිට settings වගේක් හදා ගන්න තියෙනවා. මේක අර uTrading bot වගේම තමයි settings තියෙන්නේ. නමුත් මේකේ ටිකක් advanced right ඊට වඩා පොඩ්ඩක් advanced විදිහට මේක coding කරලා තියෙනවා. මෙතෙන්දී අපි දැන් බලමු ඇත්තටම කොහොමද මේ coin එකක් තෝරගන්නේ කියලා මේ spot DC bot කෙනෙක් පටන් ගන්නවා. right දැන් මම ඉන්නේ Ethereum chart එකේ. Ethereum daily chart එකේ තමයි මම මේ ඉන්නේ. ඒතකොට ඔයාලට පේනවා මම මේකේ පොඩි supports වගේ පහලින් ඇඳගෙන තියෙනවා. ඒ වගේ මේ විදිහට up sloping trend line එකක් ඇඳගෙන තියෙනවා. right ඒතකොට අපි දකින්න දෙයක් තමයි Ethereum එක ඉස්සරහට මම නිකන් ටෙක්නිකලි කිව්වොත් මේ ඉස්සරහට අපි බලාපොරොත්තු වෙන දේ Ethereum එක අප් ට්‍රෙන්ඩ් එකක් ගිහලා මේ 2500 level එකට මේ යන්න පුළුවන්. එතනින් rejection එකක් එන්න පුළුවන්. right හැබැයි මේ up sloping trend line එක කඩාන පහළට આવොත් වෙන්නේ මේ level එකට. right 2130 ඊට පස්සේ 1930 ඊට පස්සේ 1750 ඔන්න ඔය රේන්ජ් වලින් සපෝට් එන්න පුළුවන්. ඒක ප්‍රයිස් එක පහළට આવොත් එහෙම මේ level එකෙන් දැන් මෙතෙන්ද ගිහිල්ලා ප්‍රයිස් එක පහළට આવොත් මේ හරියෙන් සපෝට් එකක් එන්න පුළුවන්. මේ හරියෙන් සපෝට් එකක් එන්න පුළුවන්. මේ හරියෙන් සපෝට් එකක් එන්න පුළුවන්. right ඊට පස්සේ
මෙන්න මේ ලෙවල් එකට වුණත් 1550 1530ට වුණත් වැටෙන්න පුළුවන්. රයිට් මීට පහළට මීට වඩා පහළට වැටේ කියලා අපිට ලොකුවට බලාපොරොත්තු වෙන්න බෑ. මොකද Ethereum spot ETF එකකට දැන් ඇප්ලිකේෂන් දාලා තියෙන නිසා ඒකත් Bitcoin එකත් එක්කම අප්‍රූව් වුණොත් එහෙම ලොකු අප්ට්‍රෙන්ඩ් එකක් යන්න පුළුවන්. නමුත් ඔයාලා දන්නවා Solana එකයි Ethereum එක අතර පොඩි තරංගයක් තියෙනවා මේ දවස්වල. අපි ඒවා ඉස්සරහට කතා කරමු. ඒක කොහොමද මාකට් එකට ඇෆෙක්ට් වෙන්නේ කියලා. කොහොමද දැන් බොට් කෙනෙක් අපි මෙතෙන්දි පටන් ගත්තා කියන්නකෝ රයිට්. එතකොට මේක දැන් DCA බොට් කෙනෙක්නේ. DCA බොට් කියන්නේ මොකද්ද? ඩොලර් කොස්ට් ඇවරේජ් කරනවා කියන එක. එතකොට ඩොලර් කොස්ට් ඇවරේජ් කරනකොට අපි බලන් දෙයක් නම් අපි මෙතෙන්දි පටන් ගත්තොත් දැන් 2300 දිනේ අපි පටන් ගත්තොත් එහෙම අපි ඩොලර් කොස්ට් ඇවරේජ් මේ බොට් පටන් ගත්තොත් මෙතනින් අප් ට්‍රෙන්ඩ් එක ගියොත් එහෙම මේ මුඩට අප් ට්‍රෙන්ඩ් එක ගියොත් 2500ට යනකම් අපි මේ බොට් එක සෙට් අප් කරන්න පුළුවන් මෙන්න මේ පර්සන්ටේජ් එකේදී ප්‍රොෆිට් එකක් ගන්න. නැත්නම් අපි බොට් සෙට් අප් කරොත් එහෙම 100ට 2 ප්‍රොෆිට් ගන්න. මෙතනින් නම් මෙතෙන් යනකොට 100ට 2ක් වෙනකොට මෙතනින් ප්‍රොෆිට් එකක් ගන්නවා. ඒකලා එයා ඒ පොසිෂන් එක සෙල් කළා ආය මේ තව 102ක් අප් වෙනකොට ආය ප්‍රොෆිට් එකක් ගන්නවා. එතකොට ඒ පොසිෂන් එක සෙල් කරාට පස්සේ ආපහු පොසිෂන් එකක් එයා පටන් ගන්නවා. ආය 102ක් ගියාට පස්සේ ප්‍රොෆිට් එකක් ගන්නවා. මම මේ උදාහරණෙට කිව්වේ 102කින් මේක වුණොත් නේ. එහෙම නැතුව මේක මෙතනින් පහළට ආවොත් එහෙම ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කන්ටිනියු වුණොත් මොකද වෙන්නේ මෙතනින්? ඊළඟ සපෝට් එක තියෙන මෙතනින් එතනින් බවුන්ස් එකක් එන්න පුළුවන්. රයිට්. ඒ බවුන්ස් එකේදී 102ක් අප් වුණොත් ප්‍රොෆිට් එකට එනවා. ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. නැත්තම් මේ සම්පූර්ණ එකේ ඇවරේජ් එකෙන් 102කට වඩා වැඩි වුණොත් ප්‍රොෆිට් එකක් ගන්න කියලා අපිට බොට් හදන්න පුළුවන්. මම මේක දැන් ඔයාලට පෙන්නන්නම්. ඊට පස්සේ මෙතනින් පහළට ආවොත් එහෙනම් මෙන්න මේ ලෙවල් එකකින් පොඩි සපෝට් එකක් තියෙනවා. ඒකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්තම් මේ ලෙවල් එකෙන් සපෝට් එකක් ගන්න පුළුවන්. රයිට්. එහෙම නැත්තම් ඊළඟට එන්නේ මෙන්න මේ ලෙවල් එකට. රයිට්. එහෙම නැත්තම් කීයට අපි කතා කරේ මෙන්න මේ ලෙවල් එකට එන්නත් පුළුවන්. හරි. එතකොට බලමු අපි percentage wise මේක කොහොමද තියෙන්නේ කියලා. මෙතෙන් down trend එක આવුත් මේක 105ක් right 106ක් කියලා ගමුකෝ right මෙන්න මේ level එකට. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම මෙතන ඉඳන් right අපි මෙතන ගත්තා එතන ඉඳන් මේ හරියට ගත්තොත් තව 106ක් right. එතකොට අපිට 106න් 6 නැත්නම් 105න් 5 කියලා ගමු drop එකක් තියෙනවා. එතකොට අපිට ගොඩාක් කන්සර්වේටිව් වෙන්න ඕන නම් ඒ කියන්නේ අපිට ගොඩාක් මාකට් එක රිස්ක් එක ෆ්‍රී අපිට හැන්ඩල් කරන්න ඕන නම් අපි මේ බොට් සෙට් අප් කරනකොට අපිට Ethereum coin එක දැන් මේ උදාහරණයට අපි සිලෙක්ට් කරගත්තොත් එහෙම මේ 1750 එනකම්ම කැපිටල් එක මැනේජ් කරගෙන මේ බොට් සෙට් අප් කරන්න පුළුවන්. ඒ කියන්නේ 1750 වෙනකම්ම කැපිටල් එක මැනේජ් වෙන විදිහට අපිට කැපිටල් එක නැති වෙන්නේ විදිහට right මේ බොට් සෙට් අප් කරලා අපිට ප්‍රොෆිට් ගන්න පුළුවන්. එතකොට මේක සෙට් අප් කරොත් එහෙම 1750 මම දැන් පෙන්නන එක කොහොමද කරන්න කියලා. 1750ට එනකම්ම ප්‍රශ්නයක් නැතුව සෙට් අප් කරගත්තොත් අපිට මාකට් එක දිහා බලන්න ඕනේ තව මාස ගානකටම right. මොකද අප් වුණොත් ප්‍රශ්න නැහැ කොහොමත් අප් වෙවි යනවා නම් අපිට බයි වෙනවා අප් වෙනවා right. ඒ කියන්නේ බයි වෙනවා සෙල් වෙනවා අප් එකේදී එතකොට ප්‍රොෆිට් එනවා. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ගියොත් 1750ට එනකම්ම අපිට ප්‍රශ්නයක් නැහැ. එතකොට දැන් අපි ඇප් එකේ බැලුවොත් එහෙම right. එතකොට දැන් මේ spot DC අපි මේක Ethereum coin එක select කරමු. right මේ විදිහට අපි Ethereum එක select කරලා එතකොට අපි initial position size එක අපි දාමු දැන් $50ක් මම මේ උදාහරණයකට දාන්නේ right. එතකොට මෙතන පෙන්නන max position එක අපි settings වෙනස් කරන මේක වෙනස් වෙනවා right. risk එක conservative තියමු. running mode එක cycle දැම්මොත් එහෙම අර මං කිව්වා වගේ buy වෙලා උඩින් ආයෙ sell වෙනවා buy වෙලා sell වෙනවා දිගටම යනවා right. අපි bot නවත්තනකම් යනවා. හැබැයි single mode එක දැම්මොත් මොකද වෙන්නේ? එකපාරක් profit ගත්ත ගමන් මේ bot නවතිනවා. ඉතින් අපිට දිගටම run වෙන්න ඕන නිසා අපි cycle තියනවා right. මේ settings මම මේ නිකන් superficially කියන්නේ ටටක් ගාලා. නමුත් මේවා ගැන ඔයාලට ගොඩක් ඉගෙන ගන්න පුළුවන් free අර community එකට join වෙනවා right. ඒ community එකේ link එක මම පල්ලෙහා description එකේ දාන්නම් right. ඊට පස්සේ take profit දාන්න පුළුවන් මෙතන right. ඊට පස්සේ මේ advanced settings වලට ගියොත් එහෙම අපිට right අපිට take profit ඒ ටික හදන්න පුළුවන් ඒකිනුත් මෙතන අපි බැලුවොත් එම සම settings මෙන්න මේ ටික බලන්න මේ ටික තමයි වැදගත් right. එතකොට max orders ගන්න right. එතකොට අපි මේක විදිහට කීයක් දානවද max orders මෙතන 1යි 2යි 3යි 4යි right. max orders 4යි 5ක් කියලා හිතමු right. 5ක් කියලා හිතලා අපි මේක 5කට අඩු කරමු right. right හරි. ඊට පස්සේ opening settings වල මේ 2x opening කියන එක නැති කරන්න. මොකද එහෙම වුණොත් මුලින්ම එයා පටන් ගන්නකොට $50ක් දැම්ම $100කින් පටන් ගන්නවා right.
මෙන්න මේ multiplier කියන එක ටිකක් වැදගත්. ඒ කියන්නේ position එක කොච්චරද වැඩි කරන්නේ. ඒ කියන්නේ මෙහෙම. දැන් මෙතෙන්දි ඩොලර් 50ක් ගන්නකොට ඕන පුළුවන් මෙතෙන් ඩොලර් 75ක් ගන්න, මෙතෙන් ඩොලර් 100ක buy කරන්න, මෙතෙන් 150ක buy කරන්න කීකයා දාන්න පුළුවන්. එතන මොකද වෙන්නේ? පහළට buy එනකොට මොකද වෙන්නේ? average price එක පහලින් වැඩියෙන් buy වෙනකොට average price එක මොකද වෙන්නේ? ටික පහළට එනවා. right? එතකොට මේ හැම තැනින්ම සමානව ඔයා buy කරොත් එහෙනම් මේ හැම level එකකින්ම ඔයාගේ average price එක වෙන්න මේ හරියට තමයි එන්නේ. right? නමුත් ඔයා පහළට එන්න වැඩිපුර buy කරොත් average price එක වෙන්න මේ හරියට ගන්න පුළුවන්. එතකොට ඒකේ වාසිය මොකද්ද? coin එක up වෙනකොට අපිට ටක් ගාලා profit ගන්න පුළුවන්. ඒ වගේම ලොකු up trend එකක් මෙහෙම ගියොත් එහෙම අපිට ලොකු profit එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ කලින් පාර average price එකට market එක එනකොට අපි profit එකකින්ම තමයි market එකේ ඉන්නේ. තේරුණාද? ඒ නිසා පහළට වැඩියෙන් buy කරන එක තමයි හොඳ. හැබැයි මෙතන size multiplier එක ගොඩක් වැඩිපුර දාන්නත් එපා. එහෙම වුණොත් capital එක ගොඩක් වැඩියෙන් යනවා. සාමාන්‍යයෙන් දැන් මේ custom කියන එක click කළා වාට මේක එක level එකට වැඩි වෙන විදිහට හදන්න පුළුවන්. නමුත් මම මේක අපි කලින් දැන් මේක කතා කරේ අපි max orders 4කට යනවා කියන්නේ පළවෙනි order එකත් එක්ක orders 5යි. අපි කතා කරේ orders දෙකක් අතර වෙනස 105ක් තියමු කියලා මේ coin එකේ විදිහට. right? අපි ඒක නිසා එතකොට 125ක් market එක drop වෙනකන් අපිට ප්‍රශ්නයක් නැහැ. right? එතකොට මෙතන capital එක අපි 1.5 වගේ දාමු. මොකද ඒ කියන්නේ size multiplier එක අපි 1.2 වගේ දාමු. right? 1.4 දාමුකෝ right? එන්න මේ විදිහට. එතකොට මේ හතරටම ඒ කියන්නේ මේ ඊළඟ තව තියෙනවනේ රවුන්ඩ් කීයක් යන තියෙනවද නේද? එතකොට ඊළඟ buy levels වලින් 1.4 ගානේ තමයි buy වෙන්නේ right? ඊට පස්සේ මේ price interval කියන එකත් ඔයාලට customize කරලා මේ විදිහට එක එකට වෙනස් කරන්න පුළුවන්. නමුත් මම මේක හැම එකක්ම 105 තියෙනවා. මෙන්න මේ විදිහට 105ක් තියෙන හැම එකෙම right? එතකොට අපි දැන් අර කතා කරපු විදිහට මේ Ethereum එකට අදාළව අපිට 100ට 25ක් drop වෙනකන් market එක capital එක අපිට manage කරන මේක අපි දැන් උඩට ගිහිල්ලා බැලුවොත් මේකට යන total amount එක අපිට මෙබන් ඩොලර් 356 යන්නේ right මුලින්ම ඩොලර් 50ක් දැම්මත් ඩොලර් 356 යන්නේ 100ට ඒ කියන්නේ ඩොලර් 1750ටම Ethereum එක drop වෙනකන් මේ trade එක run වෙනවා තේරුණාද? ඒතර බලන්න ගොඩක් risk එක අඩු කරලා අපි ඒ කියන්නේ passive විදියට අපිට income එකක් ගන්න විදිහට අපි මේ bot හැදුවා. right? මේක තව පොඩි settings වගේක් තියෙනවා මේ trailing buy එක take profit right trailing profit right price ceiling price floor කියලා තියෙනවා settings ටිකක් මේ වගේ ලොකු දෙයක් නෑ මේ හැබැයි මේ හැම දෙයක් ගැනම ඔයාට අර daily කරන zoom session වලින් community එකට join වුණාට පස්සේ ඉගෙන ගන්න පුළුවන් right ඉතින් ඒ community එකට join වෙන්න right හෙල trading community එකට join වෙන්න ඔයාට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් මේ bot trading ගැන විශේෂයෙන්ම bot trading bot ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් ඒක link එකත් මම පල්ලෙහා description එකේ දාන්නම් bot free download කරගෙන ඒ community එකට join වෙන්න මොනාරි ප්‍රශ්න තිබ්බොත් ඔයාලට යාළගේ Zoom meeting එකේදී කතා කරන්න පුළුවන් මම හිතන්නේ අදත් එකක් තිබුණා ඒ කියන්නේ ඊළඟ දවසෙත් ඔයාලට එකක් තියෙයි right හරි එහෙනම් ඊළඟ දවසේ අපි මේකේ මේ live අපි trade එකක් option එකක් පටන් ගන්න බලමු මේ bot use කරලා ඒකලා අපි මාසයක් දෙකක් ඒක run කරලා බලමු අපිට කොච්චර profit එකක් ගන්න පුළුවන්ද කියලා ඒකට ඔයාලට අදහසක් ගන්න පුළුවන් නිසා හරි ඉතින් ඔයාලට මොන හරි විශේෂයෙන් කරන්න ඕනේ videos තියෙනවා නම් cryptocurrency සම්බන්ධව පල්ලෙහා comment section එකේ දාන්න අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු එතකන් ඔයාලට සුබ දවසක්